අයුබෝවන් කියලා පිළිගන්න හැමදෙනාම. ඉතින් විකුණන්න ගෙන ආපු තවත් වාහනයක විස්තර තමයි ගෙනාවේ. ඉතින් මේක නම් ඇවිල්ලා Suzuki Spacia car එකක්. ඉතින් මේක නිෂ්පාදිත අවුරුද්ද නම් 2015, ඒ වගේම ලියාපදිංචි අවුරුද්ද 2017. ඉතින් අයිතිකරු නම් අපිට කිව්වේ මේ වෙනකොට මේ වාහනේ 53,000ක් වගේ දුවලා තියෙනවා කියලා තමයි කිව්වේ. ඒ කියන්නේ මයිලේජ් එක 53,000ක් වගේ. ඉතින් මේ කාර් එකේ ඔප්ෂන්ස් ගැන කතා කරොත් එහෙම මේකට 650 cc engine එකක් තියෙන්නේ. ඒ වගේම air condition, power steering, power mirror, power window, push start, multi function, auto door, ඒ වගේම alloy wheel සහ reverse camera, front camera, USB CD set ඇතුළු අමතර උපාංග ගොඩක් තියෙනවා කියලා තමයි අපිට අයිතිකරු කිව්වේ. ඉතින් මේ වාහනේ තියෙන නම් ගම්පොළ. ඉතින් මිල නම් අපිට කිව්වේ 46,25,000 කියලා තමයි කිව්වේ. ඉතින් මේ මිල සාකච්ඡා කරන්න හැකියාව තියෙනවා කියලා අපිට අයිතිකරු කිව්වා. ඉතින් මං අයිතිකරුගේ හොට්ලයින් නම්බර් එක දාන්නම්. ඉතින් මේ නම්බර් එකට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් නම්බර් එක නම් 076 129 22 39, 076 129 22 39. ඉතින් මේ නම්බර් එකට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම විකුණන්න තියෙන වාහන ඔයගොල්ලන්ට රොයි මෝටර්ස් YouTube channel එක හරහා නොමිලේ දැන්වීම් පළ කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ වාහනේ ෆොටෝස් හරි වීඩියෝස් හරි තියෙනවා නම් අපේ WhatsApp අංකයට එවන්න. ඉතින් නම්බර් එක නම් 073 866 320. ඉතින් මීට අමතරව අපිට වාහනේ විස්තර අවශ්‍ය වෙනවා. වාහනේ මයිලේජ් එක, ලියාපදිංචි අවුරුද්ද, වාහනේ මිල, අයිතිකරුවන් ගණන කීයද සහ වාහනේ තිබෙන ප්‍රදේශය. ඉතින් මේ විස්තර ටික අපිට එවුවනම් ඔයගොල්ලන්ට නොමිලේ දැන්වීම් පළ කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මතක ඇතුව රොයි මෝටර්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට අපි ඉස්සරහට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් එනවා. එහෙනම් නැවත තවත් අලුත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.